අපි අද අන්නෝටිස් මාතෘකාව යටතේ බලන්න යන්නේ වතුර බෝතලය සහ බීම බෝතලය ගැනයි. වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න යමු අපේ සිංහල මීඩියම් YouTube channel එකේ. ඔයගොල්ලෝ දැකලා ඇති වතුර බෝතලේ උඩ කොටසේ කල්ලිකුත් වීමේ දිනේ මුද්‍රණය කරලා තියෙන එක. වතුර වලට කල්ලිකුත් වීමේ දිනයක් තියෙනවා නම් අපේ ලින්ග් වල තියෙන වතුර වලටත් අනිකුත් වතුර වලටත් කල්ලිකුත් වීමේ දිනයක් තියෙනවද කියලා අපි හොයලා බැලුවා. හොයලා බැලුවම අපි හොයාගත්ත දේ තමයි වතුර බෝතලේ කල්ලිකුත් වීමේ දිනය ගහලා තියෙන්නේ වතුර වලට නෙවෙයි ඒ බෝතලේට. පැහැදිලිව කිව්වත් බෝතලේ තියෙන කිමිකල් ටික කල්ලිකුත් වීමේ දිනය පහුවෙනකොට වතුරට මිශ්‍ර වෙනවා. අපි වතුර බෝතල් සල්ලි වලට අරන් වතුර බිව්වට පස්සේ බෝතල් දිගටම පාවිච්චි කරන්න එපා. නැති ලෙඩ රෝග වලට මූණ දෙන්න වෙයි. දෙවෙනි කාරණාව තමයි වතුර බෝතල් යට ෆ්ලැට් වෙලා තියෙන බීම බෝතල් යට ෆ්ලැට් නැතුව එක එක ෂේප් වලට තියෙන. ඒකට ප්‍රධානම හේතුව දෙක තමයි වතුර වලට කල්ලිකුත් වීමක් නැහැ. ඒකින්ද කිමිකල් මොකුත් ගහන්න ඕනේ නැහැ. බෝතලේ ප්‍රෙෂර් කරන්න ඕනෙත් නැහැ. බීම වලට එහෙම නෙමෙයි. ඒක කල් තබා ගන්න කිමිකල් ගොඩක් ගහන්න ඕනේ. ඒකින්ද බෝතලේ ප්‍රෙෂර් කරනකොට වතුර බෝතල් වගේ ෆ්ලැට් විදියට තිබුණා නම් යටපැත්ත ඔක පුපුරන්න ඉඩ තියෙන. ඒකයි ෆ්ලැට් නැතුව එක එක ෂේප් එකට බීම බෝතල් ගහන්නේ. ස්තුතියි.